generation has given up on love. හරි ඉතින් ඕගොල්ලන් අපි අද අපේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද අපි අලුතෙන්ම YouTube channel එකක් හදන්නේ කියලා. හරි ඉතින් අපි මුලින්ම ඒකට Gmail එකක් අලුතෙන් හදා ගන්න ඕනේ. නැත්නම් ඕගොල්ලන්ට තියෙන එකක් දාන්න පුළුවන්. හරි එහෙනම් අපි Gmail එක මුලින්ම හදාගමු. ඊට ඕගොල්ලෝ Google එකට ගිහලා search කරන්න ඕනේ create a Gmail account. create a Gmail account කියන එක මේ අට තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න පළවෙනි link එක ක්ලික් කරලා ඒක මෙතන ඔයගොල්ලන්ට පේනවා create an account කියලා. ඒක ක්ලික් කරලා ඔයගොල්ලෝ මේක details දෙන්න. ඕගොල්ලන්ට මම නම් දාන්නේ මගේ YouTube channel එකට දාන නම තමයි මම අලුතෙන් හදන්නේ ඉන්නේ SEHANDU bro කියන YouTube channel එක. ඕගොල්ලන්ට අනික මේ හුරු පුරුදු නමක් දාගන්න නැත්නම් ඕගොල්ලන්ට ඒක නම් බැරි වෙනවා කරගන්න හරියට. ඊට පස්සේ ඒක මෙතනින් දාන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ පාස්වර්ඩ් එකක් ඕගොල්ලෝම දාගන්න. ඒක ඕගොල්ලන් මේ ඕන එකක් දාගන්න පුළුවන්. මම එකක් දාගන්නම්. හරි. අන්න ඊට පස්සේ next කරාම ඔන්න මේක එනවා 8ක් ඕනි කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ 8ක් දෙන්න ඕනේ. මම දෙනවා ඉතින් 8ක්. ඔයගොල්ලෝ දෙකටම දෙන්න ඕනේ එකම එක තමයි. ඕගොල්ලන්ට දැන් පාස්වර්ඩ් ටික දෙනකොට දෙන්නත් බෑ මේ 1 2 3 4 5 එහෙම දෙන්නත් බෑ. ඕගොල්ලන්ට වෙනම විදියකට දාන්න ඕනේ. ඒ කියන්නේ කට්ටියට try කරොත් ගන්න බැරි වෙන එකක්. මම ඉතින් එහෙමත් එකක් දාලා බලන්නම්. හරි ඔන්න මම දැම්මා. ඊළඟ එකත් ඒකම තමයි ඒකට සේව් කරන්න ඕනේ. මේ ටයිප් කරන්න ඕනේ. හරි. බලමු. දැන් හරියද කියලා. හරි එහෙනම් දැන් හරි ගියා. දැන් අපි ඔකේ ෆෝන් නම්බරය දෙන්න ඕනේ. මම දෙනවා ෆෝන් නම්බරය මගේ. sorry email address එක කියන්නේ ඔයාගේ email address එක දෙන්න ඕනේ. email address එක ඔයගොල්ලෝ දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මාත් එක්කම කරන්න නැත්නම් ඔයගොල්ලන්ට සමහර පැටලෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන දෙන්න පුළුවන් ඕගොල්ලන්ගේ උපන්දිනේ එකක් දෙන්න ඕගොල්ලෝ. ඊට පස්සේ මෙතන ජෙන්ඩර් කියන එකට ඕගොල්ලෝ ගෑනුවෙක් කෙනෙක් නම් ෆීමේල්, මේ පිරිමි කෙනෙක් නම් මේල්. ඊට පස්සේ ඕගොල්ලෝ කස්ටම් කෙනෙක් නම් පරිභෝගිකයෙක් නම් එහෙම දාන්න. මම දැන් මේල් හින්දා මේල් දානවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් next දෙන්න. අනික මෙතන අපිට කමාව දාන්න බැරි විලා. ඊමේල් ඇඩ්‍රස් එක ඉල්ලලා තියෙන්නේ ගෙදර ඇඩ්‍රස් එක නෙමෙයි. රිසර්ව් ඊමේල් ඇඩ්‍රස්. ඔයගොල්ලෝ ඊට පස්සේ වෙන ඔයගොල්ලෝ දැන් මේ කරපු මේ හදපු Gmail ඇඩ්‍රස් එක නෙමෙයි දෙන්න ඕනේ වෙන එකක්. අපි ඒකත් දෙමු.
හරි ඊට පස්සේ ඒක දුන්නාට පස්සේ මේක යටට ගියාම අයින් ඇග්‍රී කියලා එකක් තියෙනවා ඒක ක්ලික් කරන්න. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් පේනවා ඒක හැදුනා කියලා. ඊට පස්සේ ඕගොල්ලෝ පොඩ්ඩක් එතකොටම YouTube channel එකේ ඒවා හදන්න පටන් ගන්න එපා. පොඩ්ඩක් ඒකට වැඩ වෙලදලා modify කර කර තියාගන්න වෙනවා. ඔයගොල්ලෝ නම් මාරු කර කර ඒකට ෆොටෝ background photos දාලා එහෙම ඉන්න. එක සැරේ දාන්න එපා. පින්තූරයක් එහෙම දාගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඔයගලන්ට මේකෙම තියෙන ෆොටෝස් සේව නැත්තම් ඔයගලන්ට අප්ලෝඩ් කරලා ගන්න පුළුවන් ඕගොල්ලෝ ඩෙස්ක්ටොප් එකෙන් හරි කම්පියුටරෙන් හරි. අන්න එහෙනම් මම එකක් දාගන්නවා. අන්න එහෙනම් මම මේක දාගන්නවා. ඔයගොල්ලෝ අඩුම ගානේ විනාඩි 10ක්වත් මේම කම්පියුටරෙත් එක්ක නිකන් වැඩ කර කර ඉන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට පොඩ්ඩක් ඇල්ලෙනවා. මේ සපෝට් කරන්න දෙන්නේ නැහැ Google account එකෙන්. හරි දැන් වෙලාව මං හිතනවා ඇති. ඊට පස්සේ අපි යන්න ඕනේ මේකේ YouTube එකට. YouTube එකට ගිහිල්ලා ඔයගොල්ලෝ මේ ඔයගොල්ලෝගේ email එක ඔබලා ක්ලික් කරලා create a channel කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ දැන් අපි අරකටත් දැම්ම නම එහෙම හින්දා මේක කිසිම ප්‍රශ්නයක් එන්නේ නැති හින්දා ඔයගලන්ට ඕනනම් මාරු කරගන්න පුළුවන්. ඒක හින්දා මම create channel කියන එක දෙනවා මෙතනින්. හරි එහෙනම් දැන් මෙන්න channel එක හැදුවට පස්සේ මෙන්න මෙහෙම තමයි එන්නේ. ඊට පස්සේ ඔයගලන්ට එතනිනුත් ඔයගොල්ලෝ channel එකට එකක් දා ගන්න ඕනේ. හොඳට මතක තියාගන්න අපි මෙතෙන්ට දැම්මේ ෆොටෝ එක මේ email එකේ ෆොටෝස් එක. ඒ වගේම මෙතෙන්ට දාන්න ඕනේ වෙන ෆොටෝ එකක්. අපි දැන් මෙතෙන්ට ගිහිල්ලා එතනින් දාන්න ඕනේ. මම අරකම දානවා. එතකොට මට ලේසි. ඕගොල්ලන්ට ඕන නම් ඕන එකක් දාගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ අර YouTube එක උඩින් බැනර් එකක් විදියට බැනර් ඉමේජ් එකක් දාන්න පුළුවන්. බැනර් ඉමේජ් එක ඕගොල්ලන්ට දාන්න පුළුවන්. 2048 වැඩි කිරීම 1152 කියන මේ જાති එකක් විතරයි. ඒ වගේ පික්චර්ස් මගේ ළඟ නැහැ. ඒක හින්දා මම බැනර් එකක් දාන්නේ නැහැ. ඒ බැනර් එක මම ඉස්සරහට ඒක හදන හැටිත් ඔයගලන්ට වීඩියෝ එකක් දාන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඊට පස්සේ වීඩියෝ වෝටර්මාක් එකක් දාන්න පුළුවන්. එන වීඩියෝ වෝටර්මාක් එකට ඕන එකක් දාන්න පුළුවන්. මම දානවා ඉතින් subscribe කියන එකක්. ඒක තෝරගන්න ඕන. මෙන්න මේක දාගන්නවා අපි එතෙන්ට. ඔයගලන්ට පේනවා මේක ඔයගලන්ට change කරගන්නත් පුළුවන්. හරි එහෙනම් අපේ YouTube channel එක හදලා ඉවරයි. මං හිතනවා ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමුවෙමු ලබන සතියේ. හැමෝටම සුබ දවසක්. මගේ channel එක like කරන්න, comment කරන්න, share කරන්න.